हाय भवन अदे लाइफ इंदिग विड़सटने कदा कथाखंड बलापुरत्वा न्यूज़ रिपोर्टिंग हिम निमी साहित्य नंदिमे अब साहित्य संबंध अद लाइफ इंदिगन यूट्यूब चानल उभत गेन बलापुरत्वा तव नवम अद्यकीम हेतमय मे दवसल इतम जनप्रिय टेलनाट्य को नाड़गम कार्योकन टेलनाट्य पिलबंधव किसियामु विचारेकट धरना उत्साह दीडे मम्मी के दिन सामान्य किसियाम टेलनाट्यको सिनेमा निर्माण के नवकथावको किटिकतावको गुत्कार्य मिन्न मेवै मिन्न मे निर्माण करुआ सह एवगेम रसकियातर नेता पाठकियातर हिमनेता वीवसतर मेद कि बहुतम विचारकिया रेपते दी विचारकया निर्माण करनी निर्माण निर्माण करवाट विशाल दायक सपेनवा एतम ये निर्माण पाठकियाट बड़ा हुदीन बीबस्ट वडा हुदीन समीपकर भीम दक्पन्नावे उत्साह निशा ईलंगट अनिपत्ति विचारकया वेदगत्नवा बीबस नेतम पाठकियाट एतम किसियामु निर्माण गुणागुण पिलिबंधव ओ विचारे किरीम तुलिंग अलुद देवाल सोयागिनीम निशा ये सोयागन्ना देवाल पाठकियाड़ता वीवस्ट ये लबागन्ना अड़ तोर तोरिंग ये निर्माण रस हुनिंदी मे हेकिवलवा एक साधु वेपते मम हितनो मम विश्वास करणमा लंका टेलनाट्य कला पिलबंधु विचार्य मीट वड़ा पुलो निकला मा विचार के मे विचार दिखने नमूनाट मेतकाली मे टेलनाट्य पिलबंधु यम कथाकल मौलिक अड़ताल मद्दमो निकल हितुना यह नम टेलनाट्य करवंट सह टेलनाट्य वीवर्स लट अपे वीवर्स लट मे टेलनाट्य पिलबंधु यम किसी धन मद्भाव्य क्लबागिनी सदा सामज कथिकावत कदन इतिबते गण्णाओ इतम लाभाल व्यय मत मे मंगिता मे दे अरगेन मेक वेड़ेवन कल समाज कथिकावत कदागेन अपे तरुण निर्माण शिल्पींट इसराटे अन्न पुलवांग हुंद टेलनाट्य विचार कलावक अपड़ गुड़नगा गन्न पुलवान्न मंगितुनो मम्मी गन्नाव उत्साह सार्थक विकियला रेपते मम अत कथाकंड बलापुरत्वान्नि नाडगम कार्योकीन टेलनाट्य एक विशेषम नाडगम कीन कार्योकीन टेलनाट्य अदमम मातृकावकरे वसेन तोरगान्नि ग्राम्य तरुण्यांगे खेदवाचकिया एक मम पाद करगा सरा शुद्ध कवडियासा किरीपुता के चरित हतर तेबते मेन मे नाड़गम कार्योकन यम किसी टेलनाट्यको सिनेमावक सिनेमा निर्माण को विचार यम किसी के निकरण एक अंतर्गत संबंधी हेमनेता आकृति संबंधी सिनेमा अलंकार कृति नेता मे अलंकार वेदयान भावित कल ये विचार अपट करण पुलवा मम्मी गुड़ा दूट एपील बंधु कथाकंड बलापुरत्वे मम्मी मे चरित हतर कथा अरगण साकंड बलापुरत्वा नाड़गम कार्योकन टेलनाट्य मे ग्राम्य तरुणयागे खेदवाचके कोहमद निर्माण कलती मे नाड़गम कार्योकन टेलनाट्य तुलिंकने यम किसी विग्रह धरण उत्साह दिएटाई मम्मी के दिन इतिपते मे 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 नाड़गम कार्योकन कथावन टेलनाट्य गत्कार्य मे किताम कथा सारांश इताम सरलाय सरा शुद्ध कवड़िया सा किरीपुता की रखिया विरहित अध्यापन विशाल अध्यापन सामान्य मट्टमट इगनगा पूर्वांकम नोलेबन ए पौली दरिद्रता आग्रहिक कन्नीसा ओ समाज लोक महत्व पास्यम कदमेंट पास मे इगनगात नेह नमू तेगुनाट ए निशाम ओंट कुलमट गिल रखिया वकरण बे ओंट करण पुलवा नमू पौले अम्मल तातल सहोदरी बगे आगे मे जीवित जीवत्कर्वाण मौंट यम किसी कपिकरी मकर सिद्धवेनवा नमूत ओंड रखिया वकरण बे रखिया विरहित भाव ओ पिलेनवा ए निशा मिन्न मे वेणुवें ओं मुखद करे गमे कसप पेरण मे पटंगण एक ओंग प्रधान आदाय मार गमे मिन कोहमद मे सराट एथर मे के मे तुंदेना सलकानी कोहमद एक मास्टर गिदुआ मे कोहमद संबंधवेन्नी कांसले हाम दुर्वांगे सराट कोहमद मे लिंगत आदर लिंगत कम क्लबेन ओंगे वितराय ईट पास मे इक आदरयाक मेदेनवा ए मास्टर गिदुआ योट मिन्न मे कथा कथाव मे विदि गलागने मेदी गमे परसरे तुल सरा सुद्धा सा कवड़िया किरीपुता की हतर दिनाम हुदकलावेनवा एत्न मधुपते मिन्न मे सरल खेदाते सरल कथावस्तु तमाय मे नाड़गम कार्योकन टेलनाट्येट पादक वेलाण मेकदी मेता कापू कथ कथा पिलबंध कथांग संबंधी अभी समालोचने करण मना मम मेक दकीन दिन मेके मतपीटन दिए वा निमी एतम मे तरुण
मे तरुण हतर दिन नियोजनेीट अवड़ गाणगटेल वगेम अद नुसलकिन रख्या विरहितता पेलेन मिन मे ग्रामीय असरन तरुणिया एत्रम दूपते एक अवस्था की मतकैति मे सराई सुधाई कवड़ियाई किताई बोक्वा कल्पना करो कल्पना कलो मे मे कवड़िया कीनो एत्रम मे सिस्टम मेके मुनहारी अवला तीन अने की मे मे सिस्टम मेकन वचने संहारे विधि हिना उना शुद्ध मे सरा हिना उना मे कवड़िया मे कथ बट एत्रम मे सिस्टम मेके अवला तीनों ये सिस्टम के अवला तीनवा मित्र मेमे यदावगेम अदटा अवृद्ध हेत्तुना निधास भागना ताम ग्रामीय तरुणयाव वगेम नागरिक तरुणयाव नुसलकहरीम पिलबंधव खेदवाचक अपराटेनवा ये मेन मिथिने ताम वेदगद्या सिद्धवेनवा सरा एक्वेनवा एत्रम बंग अभी पाऊ ने दिएला मे मे मिन्न मे कथा विधि मिन्न मे ग्रामीय तरुणया मूनपाणाव मे खेदवाचके इताम उच्चस्थाने तमय एन्नी सरागे मूटे नंगन वचन टीक ए तमय एक अभी मार पाऊ ने दंकेला इतनी एत्रम एत्रम मे ग्रामीय जनता व ग्रामीय तरुणया पाऊ तमय मिन्न मे कथावतुली शुद्ध के कथावतुली सराय कथावतुली कवड़िया के किरपुता कथावतुली निर्माण वेन्नी फिलिमुवेन्नी इतिहास बगेम अदत हिटा मतुवटा ग्रामीय तरुण मे तरुणया मून दिन्ना मे खेदवाचके पिलबंधव नागरिक तरुणया मे खेदवाचके कोहमद मून दिन्नी की लापी इदिरीट कथा करन बलापुरुत्तु एक विनो मातुका वक्करगेन इदिन दुएपुते एतर मम्मी कियन्न उत्साह करपु मेन्न मे अवस्थावलदी अपट उदाहरण विदियट मेन्न मे आकारयट संधान करन्न पुलुवन ඒ තමයි මෙන්න මේ මෙන්න මේ කතාව පිළිබඳව අපි මේ සාකච්ඡා කරගෙන යන අතරතුරදී ඔබ දන්නවා මේ රටේ කැරලි දෙකක් ඇති වෙන එක තමයි 71 කැරලි. ඊ පෙරේදා 50 සැමරුම ඒගොල්ලෝ පැවැත්තුවා. 71 වගේම ඊළඟට දෙවෙනි මතාවට ආරම්භ වෙන 88 89 කැරලි. මෙන්න මේ කැරලි දෙක තරුණයන්ගේ ජීවිතවලට විශාල හානියක් සිදු කරනවා. විශේෂයෙන්ම 71 කැරලි සිදු වුණාට පස්සේ මේ 71 කැරලි සිදු වුණු ආකාරයේ පිළිබඳව සොයා බලන්න කමිටු අපපත් කරනවා. තරුණ අසහනය පිළිබඳ කමිටු අපපත් කරනවා. මෙන්න මේ තරුණ අසහනය පිළිබඳ කමිටු ඉදිරි සොයා ගන්නවා. 71 කැරලි ඇති වෙන්න හේතුනේ සාධක කවරේද කියලා. ඒ තමයි විරකියාව, ඒ වගේම තරුණ අසහනය. විශේෂයෙන්ම මේ කියලා මෙන් හොයා ගන්නවා. මේකට විශේෂයෙන්ම මේ පිළිබඳව සැලකිලිමත් වීමේදී අප වඩාත්ම අවධානය යොමු කර යුතු දෙයක් තමයි ග්‍රාමීය ජනතාව, ග්‍රාමීය තරුණයාව නොසලකා හැරීම. හිටපු සා හිටිය සා හැත අවුරුදු 73 තිස්සේ පාලනය කරපු මාරුවෙන් මාරුවට පාලනය කරපු රජේවල්. ඇත්තටම මේක හිටත් පොදුයි. ඉතින් මෙන්න මේ හේතුව නිසා තමයි මෙන්න මේ 71 කැරැල්ලේදී තරුණයෝ අවියාවුද අතර ගන්නෙ. 88 89 සිද්ධ වෙන්නේ ඒක ඒ විදිහටම තමයි. ඉතින් මෙන්න මේ කැරැල්ලේ අය මේ මෙන්න මේ කැරල්ලේට සම්බන්ධ වෙච්ච අය මේ හේතුව පිළිබඳව සොයා බලන්න පත් කරපු මේ කොමිසම තීරණය කරනවා විරකී අවසා තරුණ අසහනය තමයි මේ කැරල්ලට හේතු භූත වෙලා තියෙන්නේ කියලා. ඔවුන් ගේනවා මහා අපූර්ව යෝජනාවක්. ඒ අපූර්ව යෝජනාව තමයි මේ කැරලි වලට ගොඩක් හොඟ වෙලාවකට සම්බන්ධ වෙන්නේ වාණිජ කලාකරුප ශිෂ්‍යාවන්. එහෙනම් වාණිජ කලාකරුප ශිෂ්‍යාවන් ඇයි මේකට යොමු වෙන්නේ? ඔවුන් මාර අපූර්ව යෝජනාවක් ගේනවා. ඒ තමයි මේ සාහිත්‍ය මේ අපේ පාඩම් පොතෙන් අයින් කරන්න. ඉතින් මේ පොතේ ඇත්තටම මොකද වෙන්නේ? මෙන්න මේ ඒකට ගෙනාපු සාධාරණ පිළිවෙත දෙක ඒක වෙනම කතාවක්. නමුත් ඔවුන් ඒකට විරකියාව සම්බන්ධයෙන් වැඩපිළිවෙලක් නැත්නම් තරුණයන්ට තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න ඔවුන්ට පිළිගැනීමක් ලක්වන ක්‍රමවේදයක් හදන්නේ නැහැ. ඔවුන් ඒකට කරන්නේ ජාති මාමකත්වයේ ඇතිකරන, ඒ කියන්නේ තමන්ගේ භාෂාව ගැන, තමන්ගේ ජාතිය ගැන, තමන්ගේ ආගම ගැන හැඟීමක් ඇතිකරන සිංහල සාහිත්‍ය කියන විෂය පාඩම් පොතෙන් අයින් කරන්නට ඔවුන් උත්සාහ ගන්නවා. ඒක තමයි ඔවුන්ගේ ප්‍රධාන බලවේගය වෙන්නේ. ඒකට හරියන විදිහට ඒ කාලෙදී හිටපු නායකයෙක් කියනවා සාහිත්‍ය කන්නද කියලා. ඇත්තනම මෙන්න මේ සාහිත්‍යයක් නැති ජීවිතය පිළිබඳව හිත්පිට නැති ජීවිතය පිළිබඳව පරිඥානයක් නැති තරුණ පිරිසක් ගෙකින් මෙන්න 88 89 කාලේ වගේ දෙවෙනි කරල්ලක් ඇතිවීම අපිට මේ පුදුම වෙන කාරණයක් නෙමෙයි. ඒකට හේතු සාධක සපයන්නේ අර ඉස්සර කාලේ හිටපු ඒ අඥානයන් සමහරක් වෙලාවට ගත්ත ඒ වැරදි තීරණ නිසා. මේ විදිහට හැදලා වැඩෙන මෙන්න මේ තරුණයන්ට 71 දී විතරක් නෙමෙයි 88 89 වෙනකොටත් ඒ තත්ත්වෙම තමයි සිද්ධ වෙන්නේ. ඔබට මතක ඇති ඔවුන් නාට්‍ය පුහුණු වෙන වෙලාවදී යන්න අවස්ථාව ලැබෙන වෙලාවදී කවුඩියා කියනවා මේ මොකද්ද මේ
පට්ටකුණ්ඩලී ජාතකය නැත්නම් මේ අන්න ඒක හොඳට කරගෙන යන්නේ ඊට පස්සේ hina වෙනවා එතන ඉන්න පිරිස එතරම් මට්ටකුණ්ඩලී ජාතකයේ නෙමෙයි එතන ඒගොල්ල පුරුදු පුහුණු වෙන්නේ ඒගොල්ල පුරුදු පුහුණු වෙන්නේ කුණ්ඩලකේසී ජාතකය එතරම් එන්නේ ඒකෙදි ඔබේ මුවකට hinaවක් නැගුණත් ඇත්තටම 71 දී ඉඳලා 71 ගත්ත ඒ ක්‍රියාමාර්ගات එක්ක සාහිත්‍ය පාඩම් පොතෙන් නැත්නම් විශේෂයෙන් අපේ පාඩම් මාලාවෙන් අයින් කරන්න ගත්ත තීරණයත් එක්ක වර්තමානයේ තරුණ පරපුර මට්ටම් කුණ්ඩලී කතාව විතරේ වෙන්නේ සමහරක් කාලවලට දන්නේ කුණ්ඩලකේසී කතාව දන්නේ නැහැ. ඉතින් ඒ වගේ වෙලාවකදී මට්ටම් කුණ්ඩලී සහ කුණ්ඩලකේසී අතර ඔවුන්ට ඒක පිළිබඳව දැනුම්වත් භාවයක් නැති නිසා ඒක මාරු වීමේ කතකට පුදුමයක් නෙවෙයි. ඒ විතරක් නෙමෙයි අර කලින් සඳහන් කළා වගේ සාහිත්‍ය පොතපතෙන් ඉවත් කිරීම නිසා හිටිත් නැති ඒ වගේම තව කෙනෙක්ගේ සංවේදීතාවයක් නැති තරුණ පිරිසක් බිහි වෙන්නට ඒක හේතු වූත වුණා අපි ඉදිරියේදී කතා කරමු දැන් මම මේ අද සාකච්ඡා කරන්නේ නාඩගම්කාරයෝ කියන නාට්‍ය ග්‍රාමීය තරුණයා මුහුණ දෙන ප්‍රශ්න පිළිබඳව පමණයි ඊළඟ සුමානදී මම බලාපොරොත්තු වෙනවා මාලන් ගැන කතා කරන්න ඒ වගේම උළු කැලේ නැත්නම් එහෙනම් කුකුළු ගෑල්ල ගැන කතා කරන්න ඕන ඒ දෙන්න ගැන කතා කරන්න මම බලාපොරොත්තු වෙනවා ඒක වෙනම කතාවක් ඒක නාගරික තරුණයා කොහොමද මුණ දෙන්නේ එයා සමානව ප්‍රශ්න වලට තමයි නාගරික තරුණයාත් මුණ දෙන්නේ මට මේ වෙලාවේදී මතක් වෙනවා මේ සරා සුද්ධ කවඩියා කිරිපුතා කියන මේ චරිත ග්‍රාමීය ජනතාවට ග්‍රාමීය තරුණයාට පමණක් නෙමෙයි මේක පොදු වෙලා තියෙන්නේ 70 දශකයේ මේ නාගරික තරුණයන් මේහා සමානව ප්‍රශ්න සසකට තමයි මුණ දීලා තිබුණේ උදාහරණයක් විදිහට ගත්තොත් අපි වන් විවුරි සිනමා කරු විදිරි සර්ගන ආචාර්ය ධර්මසේන පතිරාජයන් මෙන්න මේ 71 සම්බන්ධ ග්‍රාමීය ජනතාව විතරක් නෙමෙයි නාගරික තරුණයන් මුහුණ දුන්නු ඒහා සමානම කතාව පිළිබඳ ඉතාම අපූර්ව සිනමාවට ගෙන එනවා ඒ තමයි පාරදිගේ කියන චිත්‍රපටිය පාරදිගේ කියන චිත්‍රපටිය එනවා චන්ද්‍රේ කියන චරිතයක් මේ මෙන්න මේ ග්‍රාමීය ජනතාව මුහුණ දෙන ප්‍රශ්න වගේම ග්‍රාමීය තරුණයා මුහුණ දෙන ප්‍රශ්න වගේම 70 දශකයේ නාගරික තරුණයාත් මුහුණ දුන්නා 70 දශකයේ විතරන්නේ වර්තමාන වෙනකොට සරාලා මුහුණ දෙන ආකාරය වගේම හත්පසකින්ම ඒහා සමාන වූ ඊට වෙනස් වූ ප්‍රශ්න වලට අදත් නාගරික තරුණයා මුහුණ දෙනවා එතකොට මේ චන්දරේ නැත්තම් පාරදිගේ කියන මේ චිත්‍රපටයේ චන්දරේ අවසානයේදී අපූර්වක මේ කතාවක් කරනවා නැත්තම් අපූර්ව කියමනක් ඔහුගේ මුහුණ පිට වෙනවා තමයි අපි හරියට ඉවත දමන එනරු දඬු වගේ අපි හරියට විසිකල්ලා දාන එනරු දඬු වගේ අපිට මුදුන් මුලක් නැහැ ඒ වුණාට වැටිච්ච දැන පැලවෙනවායි කියලා මෙන්න මේ ග්‍රාමීය නාගරික තරුණයා පිළිබඳවත් අපි මේ ටෙලිනාට්‍යයේදී කතා කරලා තියෙන ආකාරය පිළිබඳව ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා දීපුතේ ඇත්තනම මම මේ ආයෙත් නැවතෙන්නම් අපේ මාතෘකාවට මේ ග්‍රාමීය තරුණයා මුහුණ දෙන ප්‍රශ්නත් එක්ක බලනකොට කියන්නේ ඌට රැකියාවක් නැහැ දෙමව්පියන් ජීවත් කරවන්න ඕනේ සමාජ පිළිගැනීමක් නැහැ උගත්කමක් නැහැ දරිද්‍රතාවය නිසා ඉගෙන ගන්න ආසාවක් තිබුණත් ඉගෙන ගන්න හැකියාවක් තියෙන්නේ නැහැ ප්‍රශ්න පිට ප්‍රශ්න එනකොට මේ මානසික මට්ටම නිසා ඉතින් මෙන්න මේ හේතු නිසා හුදකලා වෙන ග්‍රාමීය තරුණයාට කසිප්පු පිරීම හැර වෙන වැඩක් නැහැ නිකන් ඔබ හිතන්නකෝ දැන් මම එකෙන් අදහස් කරන්නේ කසුප් කරනකො හොඳයි කියලා. නමුත් ඒ වුණාට මේ මිනිස්සුත් කොහොම හරි ජීවත් වෙන්න ඕනේ. කුඩු විකුණුනේ නැති වුණත් ඒ කාලේ මේ කුඩු නොතිබුණත් කසුප් පිළීමට මේ තරුණයෝ යොමු වෙන්නේ එක්තරා කඩ උන්ට වෙන කරන්න දෙයක් නිසා. සමහර කට ඔබ මගෙන් අසයි ඇයි උන්ට අතපය තියෙනවා නම් රස්සාවක් කරන්න බැරිද කියලා. දැන් ඒක කොළඹට සාධාරණ වුණාට ඇත්තනම ගමට ගොඩක් වෙලාවට ඔය කියන විදිහට මේ රැකියාව මේ නියුක්තියක් ගමේ නේ. ගමේ ඉන්න අයත් රැකියාව හොයාගෙන නගරයට එනවා. ඒ නිසා තමයි එක්තරා සමාජ විද්‍යාඥයෙක් කිව්වේ මේ අල්තාරයේ මත දෙවි පිදීම සඳහා ගැමියෝ නගරය කරා පැමිණෙනවායි කියලා. ඔවුන් නගරයට ආවට පස්සේ මුහුණ දෙන්නේ ඊට වැඩිය ප්‍රශ්න ගණනාවකට. ඊළඟට මම මෙන්න මේ ග්‍රාමීය ජනතාව ග්‍රාමීය තරුණයා මුහුණ දෙන ප්‍රශ්න ගැන කතා කරනකොට මගේ මතකයට මේ දිව යනවා එක්තරා අවස්ථාවකදී මට අවස්ථාවක් උදා වෙනවා. ඒ තමයි මග්ගුණ චන්දරේ අපි කතා කළේ පාරදිගේ චිත්‍රපටයේ චන්දරේ ගැනනේ මම මේ දැන් කියන්නේ ඒක නෙමේ ඇත්තටම ජීවත් වෙච්ච මග්ගුණ චන්දරේ කියන්නේ චරිතය පිළිබඳව හිරේ හිටියේ ඉතින් හිරේදී මේ මග්ගුණ චන්දරේ පිළිබඳව මට ඔහුගේ කේස් ස්ටඩීස් එක ෆලෝ කරන්න හැකියාව ලැබුණා මෙන්න මේ මග්ගුණ චන්දරේ පිළිබඳව අපූර්ව කතාවක් තියෙනවා ඒ තමයි මේ මග්ගුණ චන්දරේ
पोड़काले हरीम मे दंगा हरीम मे हितुवाकार मे हदागंड बरी मगुन मगुन चंद्रे तात मुगदरा पोलिस कथागलवा पैर देखा मे आवड़े दिया इट पास मट मे आव हदागंड कहान किएन किसीम दया कहानी ने कीलो इट पास मुगदरा मे तात बलागनी पोलिस पोलिस मे मगुन चंद्रे वरंखील कुड़ा ये पोड़ इसको लेने वायस एक हेतु मगुन चंद्रे अट लमय रुला प्रिंसपल एंड की प्रिंसपल एन की पास मगुन चंद्रे आना प्रिंसपल हमे कुड़ाई इट पास पास प्रिंसपल वटपीट बालन गंगा मुख दर प्रिंसपल की टाइम पी सोलूसर साफ आगे साफ आगे यदा हवस मिन्न मे टाइम पी सोलूस अरगन ओरलूस ओरलूस गंपुरा विधा टाइम पी सोलूस विकुन साली वाले ईट पास हेतु तेक तमाइ मगुन चंद्रे तात तीरने के पोलिस पेदेला पोलिस मगुन चंद्रे कूड़ेम तात बंकूड़ी इनो इतने दुखाई ना मोन तात के तमंग पुता कूड़ा ना अदागंड पे कोमारे ईट पास टिकवेला वग्गिया पस उ पेद की पास मगुन चंद्रे एलियटेनो अवीला मे तात के मुखदा गेला ताते उपदा मे पोलिस मे तुआक तीन गेला उन्नोकम समाज तरह मे मग्गुन चंद्रे मे को इनगम विन देवा मे गणक रही मे पोलिस अर मे स्टा कल तीन रंधवल तीन तुवक गणतम ताते हर तुवक पहाक तीन अकेला चंद्रे की मेन मे आकार समाजे विषय मे विधि अट सलखिली मक नुदन तरण आव यमुनी अनिवार्यम हिगेदरेट तमाइ मे मग्गुन चरते पील बंधव मग्गुन चंद्रे की चरते पील बंधव ओ मंपहर इव्वाड पत्न धरण मंगुलगार इव्वाड पत्न मग्गुन चंद्रे मे मग्गुन चंद्रे व हरियट अवधान कल हरी आकार हदागन पुलवांक तिबुणना ओगे ओगे जीवित खेदवाचक इतनी मम्मी कथाकरण उत्साह कले सराशुद्ध कवड़िया किताकिन चरतात्क संसाधने कल बलन कोट मे ग्राम्य तरुणिया मुन दिनाव ए शोकजनक खेदाते अट मे कथावत मुनवाट पेहदलीवेनवा एवगेमतम अब अध्यापने के कथा कला इतना मंग बड़ की हुआ मिन्न मे ग्राम्य तरण मे हतर दिनाट मिन्न मेम के यमुन मे कसीप प्रियम के यमुन ओं लोक अध्यापने लभ्युन नम तो हेकि आवर्ती है मे अध्यापने के कथा मठ मत कथावर्तम अपेरटे मुखदरा कलिंतिबुनी ओलेवल विभाग की गणम पास भी मे प्रति सतपाह गंडोनी लखनऊ तीसपाह गंडोनी लंगट विसियाट दक्वा मेन्न मे पास मे मे लखनऊ मट्टम पहात दम्म पहात दम्म पास मुखदरा तीसपा एम पास विसियाट वैड प्रमाण मे गणम पास पटंग नम एक अर्थकद एक हरियटर पाय बार आयट पिटिकर बेहद मदिन्न अभी अध्यापने दीवन कल अध्यापने वेडदेवन कल मे अध्यापन पहासुकान सपेल लमंगे मे एवट अवश्यकना पहासुकान सपेनो अवेनुट अभी अध्यापन प्रति संस्करण कले कोमद तिस्पाई बीच पास मे लखन सीमा लखनऊ बीसी अटकड़दे तमाइ मे इतिहास बालन अपेरटे तरुण प्रश्न उलट विस दुमकना इवागे मेतर अवस्था अवगदे विभाग कथाकल मठ मत अपे अपेरट मुनतर आकार मे पशुगामी अदहसलिंग उत्तने इक्तर अवस्था अवगदे ओल विभाग तीयन तीयन तिमुनी हेमविला हेम दवसकोड़ पटंगा समुदाय दवसक मे समुद दवसक नदू इतर अवस्था होगी अंगहरवाद ओल विभाग तीयन विभाग सारीमा तीरने करणवा मे पिल बंधु अतिवेन साकचाव पार्लमेंटी ऐ संदी अन्त अंगहरवादतीया विभाग तीयान हेतु मुखद मे वेलावधि हिट विभाग कोमसारीमा मुखद किया उन्न मुनतर पशुगामी मानसिक चिंतने इन के सनुद राहुकाले वेड़ी एक सनुद मेवागे वेड़गट इच्छर हुदने एक सनुदति अन्न तो अंगारवाद विभाग अन्न विभाग पटंगंड पटंगला मेन मे आकार तमाइ अभी अध्यापने क्रमे तुला अध्यापन प्रति संस्करण वर हिंग वर सिधुवेन्े यदि मेन्न मे विधि अध्यापन सिस्टम मेकट हेदिच वेड़च नागरिक तरुण यम किसी मट्टम तमंगे हेकिवन सा तमंगे पासुकंड सा इदिरीट गिया ग्राम्य तरुण्याट मे पिल बंधव तेना वो पासुकंड सा अवस्था अड़ुनि सा ओहटे सिद्धवेन्े तमंगे मे
අවිත්‍ය අසාධාරණ වෙනුවෙන් අවියාවිද ගන්න එහෙම නැත්නම් මේ නරක දෙයකට ඇබ්බැහි වෙන්න මම කියන්නේ කවදාවත් එක මේ අවියාවිද ගැනීම ප්‍රශ්නෙට විසඳුම් කියලා නමුත් මේ රටේ අවස්ථා දෙකකදී ඒ සිදුවෙච්ච දේ පිළිබඳව අපි නියමාකාරව විමර්ශනයක් කළාද කියන එක පිළිබඳව නම් ඒ වෙනුවෙන් අපි යම්කිසි යොදපු මේ ප්‍රතිකාර එහෙම නැත්නම් අපි යොදපු දේවල් ඒවා එන දයන් නැවත නොවෙන්න මොනතරම් සාර්ථකද කියන එක පිළිබඳව නම් අපි අතර ඒ තරම් පැහැදීමක් නැහැ. එහෙමනම් අපි නැවතත් යමු. දැන් මේ සරාගේ චරිතයට පණපොවන මේ ජැක්සන් ඇන්තනි මහත්මයාගේ පුතා මේ විශේෂයෙන්ම ඔහුට මම මට මතකයි එක්තරා මේ හපන් පැදුරට ඔහු ආපු දවස්වල ස්වර්ණ වාහනේදී පොඩි කාලෙදී ඔහු මොකද කරන්නේ ටිකක් දඟකාර තරුණේ. ඇත්තටම ඒ කාලෙදී මේ මොහු දඟකාර තරුණයෙකුනාට වර්තමානයේ වෙන විට මෙන්න මේ චරිතයට ඔහු හොඳ තමන්ගේ චරිත නිරූපණය තුලින් හොඳ දායකත්වයක් සපයනවා. ඒ කාලෙදී නම් ගොඩක් වෙලාවට හුඟ දෙනෙක් දෝෂාරෝපණය කළා තාත්තගේ ප්‍රෝග්‍රෑම් වලට පුතාව ගෙනත් දානවා කියලා. හැබැයි දැන් හිතනකොට ඒ කියපු අයට හොඳ උත්තරයක් දෙලා තියෙනවා. කහේකට උල් කරන්න ඕනේ නැහැ කිව්වා හා සමානව මෙන්න මේ සරාගේ චරිතය නිරූපණය කරන ජැක්සන් ඇන්තනි කියන මහා රංගදරයාගේ පුතා ඒට නියම සාධාරණත්වයක් කරන ආකාරයක් දකින්න ලැබෙනවා. ඔබ දන්නවා මල්සර ධෝනි චිත්‍රපටයේ ධර්මශ්‍රී වික්‍රමසිංහ මහත්තයා මේ ඔහුගේ දුවව ගේනවා සින්දුවක් කියන්න උන්නායක ගම්මානක ගංගාවක කියන ගීතය. එතකොට එදත් ඔය වගේ ආකාරයට විචාරයක් එන්නේ ඇති තමන්ගේ දුවව ගේනවා කියලා. හැබැයි පසු කාලීනව ඔඩේසා රවිහාරි ලංකාවේ විශිෂ්ට ගායිකාවක් බවට දක්ෂතා ඇති ගායිකාවක් බවට අතපත් වෙලා තියෙනවා. එදා එකක් තමයි තමන්ගේ කලා ආභාෂයෙන් ලැබුණු තාත්තගේ අම්මගේ ඒ ප්‍රතිභාව දරුවන්ට ලැබෙනවා කියන එක. අනිත් එක තමයි ඒ මුලදී ඒ ලැබිච්ච ආභාෂය මොනතරම් ආකාරයට තමන්ගේ ජීවිතයේ කලා නිර්මාණ සඳහා ඔපමට්ටම් කළා භාවිත කරන්න පුළුවන්ද කියන එක. එතකොට ඒ වගේම විතරක් නෙමෙයි. දැන් ඒතර සරාගේ චරිතය වඩාත් ඔපුවත් දෙන්නේ කවඩියාගේ චරිතය තුලින් ලබා දෙන්නා වූ සහයෝගය නිසා. කවඩියායි සරායි ඒ වගේම අනිත් හතන් දෙන්නයි මෙන්න මේ සරාගේ චරිතය ඩෙවලොප් කරන්න නැත්නම් සංවර්ධනය කරන්න ඉස්මතු කරන්න කවුරියාගේ චරිත නිරූපණය ඉතාමත් ඉහළ මට්ටමක තියෙනවා. ඊළඟට දැන් අපි කිව්වනේ මේක යම්කිසි නිර්මාණයක් විචාරය කරනකොට උත්සාහ කරනකොට ඒකේ ආකෘතිය පැත්තේ වගේම ඒකේ අන්තර්ගතයේ පැත්තේ වගේම ආකෘතිය පැත්තත් කතා කරනවායි කියලා. එතකොට මෙහිදී විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මෙහිදී කැමරා ශිල්ප පිළිබඳව කතා කළොත් අපි බොහෝ වෙලාවට දැකලා තියෙනවා මේ ටෙලි නාට්‍ය පුරාවටම ඒ කියන්නේ ටෙලි ලෙන්ස් පාවිච්චි කිරීම තුළින් උඟ වෙලාවකට මේ ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් එක අඩු වෙනවා. මට හිතෙනවා මේ ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් එක අඩු වෙන්න ටෙලි ලෙන්ස් පාවිච්චි කරන්න ඇත්තේ හුඟක් වෙලාවට නිර්මාණාත්මක පැත්තෙන් ගත්තොත් කාර්ය මෙන්න මේ ගමේ තියෙනා වූ චරිතවල පැතිලිභාවය පෙන්වන්න සඳහාද කියන එක. එහෙම නැත්නම් තවත් වෙලාවට අනිත් පැත්තෙන් කියන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එකේදීන අඩුපාඩු වහගන්න ටෙලි ලෙන්ස් එක පාවිච්චි කිරීම තුළින් අපිට හොඳටම ප්‍රයෝජන ගන්න පුළුවන්. මේ කොහොම වෙතත් මෙන්න මේ නිර්මාණකරණයේදී මෙන්න මේ චරිත මේ හසුරු මේ අසුකර ගැනීමේදී ටෙලි ලෙන්ස් භාවිත කිරීම තුළින් ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ් එකක් නැත්නම් ක්ෂේත්‍ර ගැඹුරක් නැති රූපරාමු භාවිත කර ඇති ආකාරයක් අපිට දකින්නට පුළුවන්. එතකොට ඊළඟට මෙන්න මේ ටෙලි නාට්‍ය තුළදී හොඳ එඩිටින් අවස්ථා සමහරක් වෙලාවට දකින්නට පුළුවන්. සමහර ඒ වගේ අවස්ථාවක් තමයි දැන් කසිප්පු වලට පොලිසියෙන් අල්ලලා බූලි කර තියාගෙන වෙලදිගේ එන අවස්ථාවේදී මෙන්න මේ හතර දෙනා පොලිසියෙන් අල්ලලා අරගෙන එන අවස්ථාවේදී ඒහා සමගාමීව මාස්ටර්ගේ මේ සංගීත පන්තියේ මේ සංගීත ඛණ්ඩයක් යනවා. ඒ තමයි මේ කුණ්ඩල කේසි නාට්‍යයේ හොරාව දංගෙඩියට ගෙනියන සංගීත නාට්‍ය මද්දල ඉතාම අපූර්ව ආකාරයට භාවිත කරන ආකාරයක් දකින්නට තියෙනවා. එන්න එතකොට මෙන්න මේ විෂුවල් එකට ඕඩියෝ ඕවර්ලැප් වෙනවා. ඕඩියෝ ඕවර්ලැප් වෙනවා සංගීත මාස්ටර්ගේ කුණ්ඩල කේසි නාට්‍යයේ හොරාව මරන්න ගෙනියන දංගෙඩියට ගෙනියන අවස්ථාව ඒකාත්මික වෙමි. ඉතින් මෙන්න මේ වගේ හොඳ අවස්ථා මෙන්න මේ චරිතය පුරා දකින්නට පුළුවන්, මේ ටෙලි නාට්‍ය පුරා දකින්නට පුළුවන්. තව එඩිටින් මෙතඩ් නැත්නම් සංස්කරණ ශිල්පීය ක්‍රම මීට වඩා හොඳින් නිර්මාණාත්මක ලෙස භාවිත කරන්නට හැකියාව තිබෙන බව නම් නොකියම බෑ. එන්න මේ කරුණු කාරණා සලකා බලනකොට කෙනෙකුට සිතෙන්න පුළුවන් නාඩගම්කාරුව කියන්නේ මහා
අමුතුම ජාතිය මේ විශිෂ්ට ටෙලි නාට්‍ය කියලා නෑ. මම කියන්නේ කවදාවත් නාඩගම් කාරුවකෙන් ටෙලි නාට්‍ය උත්තම ගණයේ ටෙලි නාට්‍යයක් කියලා. මොකද සරාගේ සංග්‍රාමීය ජනතාවගේ ඒ වගේම විශේෂයෙන්ම නාගරික ජනතාව නියෝජනය කරන සංකේතය බඳු වූ මාලන්ගේ මෙන්න මේ හැම කෙනෙක්ගේම දිගපළල විතරයි හුඟක් වෙලාවට කතා කරලා තියෙන්නේ. මේකේ ඇතුළාන්තයේ ගැඹුර කතා කරලා නෑ. මේ මෙන්න මේ පිටපතින් තව ගැඹුරට යන්න පුළුවන්කම තිබුණා නම් මෙන්න මේක සර්වකාලීන සර්වභෞමික කොහොම වෙතත් මීට වඩා විශිෂ්ට ටෙලි නාට්‍ය නිර්මාණය කිරීමේ හැකියාව තිබුණු බව නම් අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. උත්තම ගණයේ ටෙලි නාට්‍යයක් මහා විශිෂ්ට ගණයේ ටෙලි නාට්‍යයක් නොවුනට නාඩගම්කාරයෝ ටෙලි නාට්‍යයේ රංගපාන ඒ සුවිශේෂ වෙච්ච වූ චරිත තෝරා ගැනීමේදී නළුලියන් තෝරා ගැනීමේදී හොඳම මේ ස්ප්‍රිට් එක නැත්තම් තිර පිටපතෙන් එහාට ගිය තවත් අලුත් දෙයක් එකතු කරන්නට පුළුවන් සුවිශේෂ හැකියාවක් තියෙන චරිත තෝරා ගැනීමේදී දක්වලා තිබෙනා වූ කුසලතාවය නිසා පිටපතෙන් එහාට ගිය තවත් අලුත් අරුතක් මේකට එකතු කරන්නට මේ නාට්‍ය ශිල්පීන් නැත්නම් මේ චරිත නිරූපණය කරන රංගන ශිල්පීන්ට හැකියාව ලැබිලා තියෙන බව නම් අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. විශේෂයෙන්ම ගිරිරාජ් කෞශල්‍ය වගේ නළුව පිටපතට එහා ගිය යමක් අලුත් දෙයක් ඒ ලොකේෂන් එකේදී සිටුේෂන් එක බලලා එකතු කරන්න පුළුවන් සුවිශේෂී හැකියාවක් තියෙන පුද්ගලයෝ. ඊළඟට මෙහිදී ඊටාම මේ නාට්‍ය තියෙනා වූ අධ්‍යාපනික වටිනාකම ඊටාම විශිෂ්ටයි. ඔබ දන්නවද? අද වර්තමානයේ වුණේ තරුණයෝ බොහෝ වෙලාවට තමන්ගේ ප්‍රශ්න වලට විසඳුම් සොයන්නේ Google ගහලා. Google ගහලා තමයි ප්‍රශ්න වලට විසඳුම් සොයන්නේ. ඒක කවදාවත් හරියන දෙයක් නෙමෙයි. ඒක වෙනම කතාවක්. නමුත් අපිට උරුම වෙච්ච අපේ සාහිත්‍යය, අපේ නාට්‍ය කලාව පිළිබඳව මෙන්න මේ නාඩගම් කාරයෝ තුලින් අපිට අපූර්වට කියලා දෙනවා. නිකමට හිතන්නකො සොකරේ පිළිබඳව එහෙම නැත්නම් නාඩගම් පිළිබඳව නැත්නම් නූර්ති පිළිබඳව වර්තමානයේ තරුණ තරුණියන්ට තිබෙනා වූ දැනුම ඉතාම අල්පයි. ना सोक सोकरी ने पोलिस कोलम सोकरी कोलम वगे कोलम संप्रदाय नाड़गम संप्रदाय जोन सिल्वागे ने मे मूर्ति नोर्ति वगे नाट्य संगीत पील बंद मिन्मी नाट्य तुलिंग लमाइंट इताम रसवत आकार अध्यापनिक पैत्ते ज्ञान या क्लबादी मेट गन्ना ये उत्साह पील बंद සද්දටයි ඒ වගේම සිවායටයි අපේ ගෞරවය හිමි වෙන්න ඕනේ. මොකද හේතු වෙලා තියෙන්නේ මෙන්න මේ සරස්ඡන්දයන් තමන්ගේ සිංහල ගැමි නාටකයේ කියන පොතෙන් හොයාගත්ත ඒ වගේම සිංහබාහු ඒ වගේම මනමේ නාට්‍ය වලින් කරලියට ගෙනාවු දුක් මහන්සි වෙලා ඒ නාඩගම් සම්ප්‍රදාය පිළිබඳව එතනින් එහාට ඒක එළියට ආවෙන්නේ නැහැ. එතනින් එහාට මේ ඒ දැනුම පැතුරුනේ නැහැ සාහිත්‍ය අපේ පොත්පත් වලින් අයින් කිරීම නිසා. ඒ මහඟු කර්තව්‍ය අධ්‍යාපන දෙපාර්තමේන්තු විසින් ගන්නා වූ ඒ නොසලකා හැරි මේ කර්තව්‍ය නාඩගම් කාරියෝ ටෙලි නාට්‍ය තුලින් රචකයාත් ඒ වගේම අධ්‍යක්ෂකවරයාත් ඒ ගන්නා වූ ඒ බෑයම ඉතා ප්‍රශස්ත මට්ටමක තිබෙන බව සහ ඒක සුදු හුදු සත්කාරයක් බව මෙහිදී සඳහන් කරන්න ඕනේ. මෑත කාලයේ තිර පිටපත් රචකයන්ගේ විශාල හිඟයක් තියෙනවා. නමුත් දැන් කිසි දෙයකට බය වෙන දෙයක් නැහැ. මොකද සද්දා සූර්ය බණ්ඩාර නැත්තම් සද්දා මංගල සූර්ය බණ්ඩාර කියන ඒ තරුණ රචකයාට මීට වැඩිය හුඟක් දේවල් කරන්න පුළුවන්. මේක මීට වැඩිය එහා ගිය නිර්මාණාත්මක පැත්ත මුහුණ දිනු කරන්න පුළුවන්. ඒ සද්දගේ කලලි බැසීම සහ සද්දගේ ඒ පිටපත් රචනය මෙහිදී මේ විශිෂ්ට මට්ටමේ නොතිබුණත් ඔහුගේ හැකියාව පිළිබඳව අපිට අවතක් සේරු කරන්න බෑ. මොකද සද්දාස් මාංගල සූර්ය බණ්ඩාරට මීට වඩා එහාට ගිය විශිෂ්ට පිටපත් රචනයකට ඔහුගේ හැකියාව තිබෙන බව විශේෂයෙන්ම මෙහිදී සඳහන් කළොත් කාර්ය දැන් ගමේ ඉන්න චරිතවල දිගපළල විතරක් නෙමෙයි තව ගැඹුරට ඩෙප්ත් එකට යන්න පුළුවන් නම් හොඳ විශිෂ්ට කෘතියක් නිර්මාණය කිරීමේ හැකියාව සද්දා මාංගල සූර්ය බණ්ඩාර තුළ තිබෙන බව ඉතාම සන්තෝෂයෙන් මේ අවස්ථාවේදී කියන්න ඕනේ. ඊළඟට මෙහිදී අධ්‍යක්ෂකවරයාගෙන අපි තවදුරටත් ඉස්සරහට කතා කරමු. සිවගුණනාදම් කියලා කියන්නේ අවුරුදු ගණනාවක සහාය අධ්‍යක්ෂකවරයෙක් විදිහට සිනමා ෆීල්ඩ් එකේ, ටෙලි නාට්‍ය ෆීල්ඩ් එකේ මේ අධ්‍යක්ෂකවරයාගේ කාර්යභාරය ලංකාවේ හිටපු නම් කියලා සඳහන් කරන්න පුළුවන් ඉතාම විශිෂ්ට සහාය අධ්‍යක්ෂකවරුන්ගේ ගොන්නේ ඉදිරියෙන්ම හිටපු කෙනෙක්. ඒ වගේම අපි ඒ අතර හිටියේ තමයි අයියන් හේවාවසම්. මේ වගේම නිලේන්ද දේශප්‍රිය මහතුරු ඊට පසුව නිර්ම දවන්ත නිර්මාණකරුවන් බවට පත් වෙනවා. ශිවගුරුනාදන් මහත්මයාගේ ඒ සහාය අධ්‍යක්ෂකවරයෙකු තුලින් ලබා ගන්නා වූ දීර්ඝ කාලීන පළපුරුද්ද
ඇතරම මේ නාට්‍යයේදී ඒ ඒ රස උද්දීපනය කරන්නට නැත්නම් ඒ නාට්‍ය අර්ථයට යමක් තවදුරටත් එකතු කරන්නට නිර්මාණකරුවාගේ කාර්යයට තවදුරටත් යමක් දායක කරන්නට හැකියාව තියෙනවා සහ ඒකට ඔහු ඉතාම සුදුසු පුද්ගලයෙක් බව මේදී සඳහන් කරන්න ඕනේ ඇත්තටම ටෙලි නාට්‍යක වගේ එකකදී හොඳ සහාය අධ්‍යක්ෂකවරයෙක් ඉන්නවනම් අධ්‍යක්ෂකවරයාට තියෙන්නේ පුටුවේ ඉඳගෙන ඇක්ෂන් කට් කියන එක විතරයි ඒ තරම් හැම වගකීමක් මම ඉෂ්ට කරන්නේ ඉෂ්ට වෙන්නේ සහාය අධ්‍යක්ෂකවරයෙකුගේ කාර්යභාරය සහාය අධ්‍යක්ෂකවරයෙකුගේ අතින් ඉතින් ඒ අනුව බලනකොට දීර්ඝ කාලයක් චිත්‍රපටි ගණනාවක ටෙලි නාට්‍ය ගණනාවකම සහාය අධ්‍යක්ෂකවරු විදිහට වැඩ කිරීම තුලින් ලබාගත් ආ වූ දැනුම් පරාසය ඒ වගේම පසු කාලීනව අධ්‍යක්ෂකවරයෙකු විසින් ලබාගත් ආ වූ දැනුම් සම්භාරය සිවගුරුනාද මහත්මයාට තියෙනවා ඒ නිසා ඔහුගේ ඔහුගෙන් මෙම නිර්මාණ කරන ලැබිලා තිබෙනා වූ නිර්මාණාත්මක දායකත්වයේ විශිෂ්ට එකක් බව සඳහන් කරන්න ඕනේ අද මේ වැඩසටහනින් අපි කතා කළේ නාඩගම් කාර්යෝ කියන ටෙලි නාට්‍ය තුලින් කොහොමද ග්‍රාමීය ප්‍රශ්න නැත්නම් ග්‍රාමීය තරුණයාගේ මුහුණ දෙන ප්‍රශ්න පිළිබඳව මේ ටෙලි නාට්‍යයේදී කතා කරලා තියෙන ආකාරය පිළිබඳව විශේෂයෙන්ම සඳහන් කරන නැවත මා කියන්නේ නාඩගම් කාර්යෝ කියලා කියන්නේ විශිෂ්ට ගණයේ ටෙලි නාට්‍යයක් විදිහට සැලකන්න බෑ හැබැයි කිසිම අඩුවක් නැතුව රස විඳින්න පුළුවන් පවුලේ හැම එක්කෙනාම එකට ඉඳලා රස විඳින්න පුළුවන් ඉතාමත් නිර්මාණාත්මක මෑත කාලයේදී පහළ වෙච්ච ලද බොළඳ ටෙලි නාට්‍ය අතරින් ඒ අතරින් නම් විශිෂ්ට ගණයේ නාට්‍යයක් විදිහට අපිට එකහෙළාම නොමසුරුව මේ නාඩගම් කාර්යෝ කියන ටෙලි නාට්‍ය හඳුන්වන්නට පුළුවන් ඇතරම මම මේ මූලික තැන දුන්නේ මෙන්න මේ නාට්‍ය කලාවේදී නැත්නම් මේ නාඩගම් කාර්යෝ කියන නාට්‍යයේදී තරුණ ප්‍රශ්න පිළිබඳව නැත්නම් ග්‍රාමීය තරුණයා පිළිබඳව කතා කරලා තියෙන ආකාරය පිළිබඳව සාකච්ඡා කරන්න මේ මගේ අතේ තියෙන්නේ දශක ත්‍රයක සුදත් රෝහණ නිර්මාණ අලංකාරය කියන විමසුම් ලිපිසරණයෙන් කියන පොතෙන් මම උපුටාගත්ත කොටසක් දැන් කියන්නයි සූදානම් වෙන්නේ. ඇයි මම මේක මේ වෙලාවේ මෙතනට කියන්නේ? එදා වගේම අදත් ඒ වගේම හෙටත් අවුරුදු නිදහස ලැබලා අවුරුදු 73ක කාල පරිච්ඡේදයක් තුළදී ග්‍රාමීය තරුණයා සහ නාගරික තරුණයා මුහුණ දෙන්නා වූ ප්‍රශ්නවල ස්වරූපය වෙනස් වුණාට ඒ ප්‍රශ්නවලට තාම හරියාකාර විසඳුම් ලැබෙන්නේ නැති බව කියන්න. මෙන්න මේකෙදි ජැක්සන් ඇන්තනි ප්‍රවීණ රංගදරයා කියනවා මෙන්න මේ විදිහට අතීත ලෝකයේ පළවෙනි ගුවන් යානය අපේය. මෑත ලෝකයේ පළමුවෙනි අගමැතිනිය අපේය. ආසියාවේ පළමු වර්ණ ටෙලිවිෂන් අපේය. දකුණු ආසියාවේ උසම සංවේදන කුළුණ අපේය. ලෝකයේ සිංහල කියා භාෂාවක් කතා කරන එකම රට අපේය. ඒ භාෂාවෙන් ලියවුණු සාහිත්‍ය ඒ රටේ දරුවන්ට ඉගැන්වීම නතර කර දැමු ලෝකයේ ඇති එකම අවාසනාවන්ත රටද අපේය. වර්ෂය 1972 හේතුව 1971 කැරැල්ල. හෙට ඉඳන් නාඩගම් කාර්යෝ ටෙලි නාට්‍ය බලනකොට මේ විමසුම් මැසින් ඔබට ඒ ටෙලි නාට්‍ය බලන්න පුළුවන් නම් ආනන්දයේ වගේම ජීවිතය පුළුල් කරන හොඳ පරිඥානයක් ජීවිත පරිඥානයක් ලබා ගන්නට ඔබට හැකියාව ලැබෙන බව අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. එහෙමනම් ලබන සතියේ වැඩසටහනින් අපි කතා කරන්නට බලාපොරොත්තු වන්නේ කොළඹ ඉඳලා නගරයට එන මාලන්ව සහ මාලන් ගැන සහ ඒ වගේම උළු කෑල නැත්නම් ඔබ හඳුන්වන කුකුළු කෑල්ල පිළිබඳව අපි වෙනම විග්‍රහයක් දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙමනම් ලබන සතියේ තවත් නාඩගම් කාරුව පිළිබඳව ਵਿਚාරයකට උත්සාහයක් තුලින් ඔබ හමු වීමේ බලාපොරොත්තුෙන් මම අදට සමු ගන්නවා ඔබ සැමට වාසනාවන්ත අනාගතයක්. ආයිබෝවන්.